මේ පොත ලියන රබර්ට් කියසකි කියනවා මගේ රිච් ඩෑඩ්, ඒ කියන්නේ මගේ යාළුවගේ තාත්තා අපිව පොඩි කාලේ ඉඳලා අපිට කියලා දෙනවා ඇසට් එකක් කියන්නේ මොකක්ද. එයා කියනවා ඔයගොල්ලෝ ධනවත් වෙන්න නම් මේකේ තේරුම අනිවාර්යෙන් දැනගන්න ඕන. මේ පොත සල්ලි පාවිච්චි කරන විදිහ අනුව දුප්පත්, මිඩල් ක්ලාස් සහ ධනවත් පවුලක් ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. ඔයාගේ ප්‍රොෆෙෂන් එක කියන්නේ ඔයා සතියට පැය 40 ගාණක් වැඩ කරන දෙයක්. ඒක ඔයාගේ ජොබ් එක වෙන්න පුළුවන්. මේකෙන් තමයි ඔයාගේ ඉඳුම් හිටුම්, කෑම බීම, බිල්ස් ගෙවන ඒවා මේ ටික ඔක්කොම කරන්නේ මේකෙන්. හොඳට ඉගෙන ගන්න. හොඳ ආරක්ෂාකාරී හොඳ රස්සාවක් කරන්න. හොඳ පඩියක් ගන්න, සල්ලි වෙනුවෙන් වැඩ කරන්න. හැබැයි රබර්ට් කියසකි කියන මගේ ධනවත් පියා මට දුන්න වෙනම උපදෙසක්. එයා මට කියලා දුන්නේ සල්ලි වෙනුවෙන් වැඩ කරන්න එපා. සල්ලි හොයාගන්න අවශ්‍ය කරන දැනුම ලබා ගන්න වැඩ කරන්න. පැහැදිලි වෙනසක්. ඇයි සමාජයේ පොඩි පිරිසක් විතරක් ධනවත් වෙලා ඉන්නේ? සල්ලි තිබ්බට ගොඩක් මිනිස්සු ධනවත් නැත්තේ ඇයි? ධනවත් වෙච්ච මිනිස්සු අරන් බැලුවොත් ඒගොල්ලෝ ධනවත් වීමේ කලාව හොඳට ප්‍රගුණ කරපු කට්ටිය. මෙන්න මේ ධනවත් වීමේ කලාව ලෝකෙට උදාහරණත් එක්ක පැහැදිලි කරන ලෝක ප්‍රකට පොතක් තමයි රොබර්ට් කියසකි විසින් රචිත රිච් ඩෑඩ් පෝ ඩෑඩ් කියන පොත. ලෝකෙ පුරා රටවල් 109ක් භාෂා 51කින් පරිවර්තන වෙලා පොත් මිලියන 32ක් විකුණපු ලෝකෙ නම්බර් 1 හිට් වෙච්ච පොතක්. මේ පොත ලියපු රොබර්ට් කියසකි කියනවා ධනවත්කම කියන්නේ මොකක්ද කියන එක මගේ ජීවිතයට මූලික වශයෙන් කියලා දෙන්න පුද්ගලයන් දෙන්නෙක් මට බලපාලා තියෙනවා. එක්කෙනෙක් තමයි මගේ තාත්තා. එයා තමයි මේ පොතේ ඉන්න පුවර් ඩෑඩ් විදිහට නම් කරලා තියෙන කෙනා. සාම්ප්‍රදායික අධ්‍යාපනය ඉගෙන ගත්තු PhD එකක් පවා තියෙන කෙනෙක්. ගුරුවරයෙක්. හොඳට පඩි ගෙවන රස්සාවක් කරපු මිනිස්සෙක්. දෙවනි පුද්ගලයා තමයි රොබර්ට්ගේ යාළුවෙන්ගේ තාත්තා කෙනෙක්. එයා තමයි මේ පොතේ රිච් ඩෑඩ් විදිහට එයා නම් කරලා තියෙන්නේ. එයා ව්‍යවසායකයෙක්. 8 පන්තිය වෙනකන් විතර ඉගෙනගෙන තියෙන. හැබැයි සල්ලිකාරයෙක් විතරක් නෙමෙයි හොඳ ධනවත් විදිහට ජීවත් වෙච්ච කෙනෙක්. ඉතින් මේ දෙන්නටම සමාජයේ හොඳ නමක් සහ සල්ලි කියන දේ තිබ්බා. හැබැයි ඇයි එක්කෙනෙක් විතරක් ධනවත් උනේ? ඔයාගේ සමාජය වාට කියලා දෙන්නේ නැති, ඔයාගේ පාසල් පද්ධතිය වාට කියලා දෙන්නේ නැති, ඔයාගේ පවුල වාට කියලා දෙන්නේ නැති ධනවත් වෙන මිනිස්සු විතරක් දන්න මේ ධනවත් වීමේ කලාව රොබර්ට් කියසකි මේ පොතෙන් අපිට පැහැදිලි කරනවා. lesson number 1 පළවෙනි පාඩම. ධනවත් වෙන මිනිස්සු සල්ලි වෙනුවෙන් වැඩ කරන්නේ නැහැ. සල්ලි තමන් වෙනුවෙන් වැඩ කරන්න සලස්වනවා. ඒ කොහොමද ඒ? මේ රිච් ඩෑඩ් පෝ ඩෑඩ් පොත ගැන තර්කය තමයි ධනවත් වෙන මිනිස්සු හැමතිස්සෙම තමන්ගේ ආදායමෙන් සැලකිය යුතු කොටසක් ඇසට්ස් ගන්න, වත්කම් මිලදී ගන්න පාවිච්චි කරනවා. එතකොට මොකද්ද මේ ඇසට් එකක් කියලා කියන්නේ? මේ පොත ලියන රොබර්ට් කියසකි කියනවා මගේ රිච් ඩෑඩ්, ඒ කියන්නේ මගේ යාළුවගේ තාත්තා අපිව පොඩි කාලේ ඉඳලා අපිට කියලා දෙනවා ඇසට් එකක් කියන්නේ මොකක්ද? එයා කියනවා ඔයගොල්ලෝ ධනවත් වෙන්න නම් මේකේ තේරුම අනිවාර්යෙන් දැනගන්න ඕනේ. ඇසට් එකක් කියන්නේ ඔයාගේ පර්ස් එකට සල්ලි ගේන දෙයක්. හැබැයි දුක තමයි ගොඩක් මිනිස්සු ඇසට්ස් කියලා ගන්නේ තමන්ගේ පර්ස් එකෙන් සල්ලි යන දෙයක්ලු. උදාහරණයකට ගොඩක් මිනිස්සු ඇසට්ස් කියලා ලයබිලිටිස් ලු මිලදී ගන්න. මේවා අන්තිමට ඒගොල්ලන්ගේ පර්ස් එකෙන් සල්ලි එළියට යන දේවල්. උදාහරණයකට ලෝකේ ගොඩක් මිනිස්සු තමන්ගේ ආදායමෙන් මුලින්ම කරන්නේ ලොකු ගෙයක් මිලදී ගන්න. නැත්නම් ලොකු ලස්සන වාහනයක් මිලදී ගන්න. ඒගොල්ලෝ හිතන්නේ මේක ඇසට් එකක් කියලාලු. හැබැයි මේ පොත කියන්නේ මේක ඇසට් එකක් නෙවෙයි. මේක ඔයාගේ පර්ස් එකෙන් සල්ලි එළියට ගන්න දෙයක්. මේක ලයබිලිටි එකක්. ඇයි ඒක ලයබිලිටි එකක් වෙන්නේ? උදාහරණයකට ඔයා අවුරුදු 30කට උකසක් තියලා නම් ඔයාගේ ගේ මිලදී ගත්තේ, ඒ අවුරුදු 30 පුරාටම ඔයාගේ පර්ස් එකෙන් සල්ලි එළියට යනවා. ඔයා අවුරුදු 5කට ලීස් එකක් తీරන වාහනේ ගත්තේ, ඒ අවුරුදු 5 ඇතුළතදීම ඔයාගේ පර්ස් එකෙන් සල්ලි එළියට යනවා. මේක ලයබිලිටි එකක්. එතකොට කෙනෙක් අහයි එතකොට මේ පොත කියන්නේ අපිට වාහන ගෙවල් ගන්න එපා කියලාද? නෑ. මේ පොත ගොඩනගන තර්කය තමයි ධනවත් වෙන එක නම් ඔයාගේ බලාපොරොත්තුව ඉනිෂියලි මුල් කාලෙදී පුළුවන් තරම් ඔයාගේ වියදම් සහ ලයබිලිටිස් අඩු කරලා පුළුවන් තරම් ඔයාගේ ආදායමෙන් ඇසට්ස් වත්කම් මිලදී ගන්න උත්සාහ කරන්න කියලා තමයි මේ පොත නගන මූලික තර්කය වෙන්නේ. උදාහරණයකට මේ පොත සල්ලි පාවිච්චි කරන විදිහ අනුව දුප්පත්, මිඩල් ක්ලාස් සහ ධනවත් පවුලක් ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. කොහොමද දන්නවද? දුප්පත් පවුලක් නම් රෙන්ට් එක, කන බොන දේවල්, ඇඳුම් පැළඳුම් මේ වගේ බේසික් දේවල් ටික ඒගොල්ලෝ ඒ ටික වියදම් කරාම ආය ආදායමෙන් කිසිම දෙයක් හොයාගන්නත් නැහැ. කෙලින්ම ආදායම වියදමක් වෙලා ඒගොල්ලන්ට කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඕක තමයි දුප්පත් පවුලක ස්වභාවය. මිඩල් ක්ලාස් පවුලක් ගත්තම ඒගොල්ලොත් මේ කන බොන දේවල්, බේසික් නීඩ්ස් ඔක්කොම මේ වගේ මූලික අවශ්‍යතා ටික ඉෂ්ට කරාම ඒගොල්ලන්ට යම් කිසි ගාණක් ඉතුරු වෙයි. හැබැයි ඉතුරු වෙන ගාණෙන් ඒගොල්ලන්ගේ ක්‍රෙඩිට් කාඩ් පේමන්ට්ස්, මෝර්ගේජ්, ලීස් මේ ටික කරාම වාසනාව තිබ්බොත් ඔයාලට යම් කිසි මුදලක් ඉතුරු වෙයි. ඕක තමයි මිඩල් ක්ලාස් පවුලක් සාමාන්‍ය ඒගොල්ලන්ගේ සල්ලි පාවිච්චි කරන විදිහ. ඒගොල්ලන්ගේ ආදායම වියදමක් බවට පත් වෙනවා. තව කොටසක් ලයබිලිටිස් වලට යනවා. වාසනාව තිබ්බොත්
යම් කිසි මුදලක් ඔයාට ඇසෙට්ස් වලට ගන්න පුළුවන්. හැබැයි ඒක වෙනවද නැද්ද කියන එක ඔයා කල්පනා කරන්න ඕනේ. හැබැයි ධනවත් වෙන පවුලක් දිහා බැලුවොත් ඒගොල්ලන්ට මේ වගේ වියදම් සහ ලයබිලිටිස් නැතුවමත් නෙමෙයි. හැබැයි ඒගොල්ලෝ මූලිකත්වය දෙන්නේ. පළමු තැන දෙන්නේ ඇසෙට්ස් මිලදී ගන්න. ඉතුරු වෙන එකෙන් තමයි ඒ ඉතුරු වෙන මුදල මත තමයි ඒගොල්ලන්ගේ වියදම් ටික ඒගොල්ලෝ කන්ට්‍රෝල් කරන්නේ. lesson number 2 දෙවනි පාඩම. මේ rich dad poor dad පොතෙන් අපිට ගෙන දෙවනි පාඩම තමයි ඔයාගේ ප්‍රොෆෙෂන් එක සහ බිස්නස් එක අතර වෙනස හඳුන ගන්න. දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක් හිතයි හරි ස්ටොක් මාකට් එකේ හරි ඉන්වෙස්ට් කරන්න සල්ලි තියෙන්න එපා. ඒකට මොන හරි ජොබ් එකක් මුල් කාලේදී කරන්න එපයි. අපි හැමෝම ධනවත් පවුල් වල ඉන්න කට්ටිය නෙවෙයිනේ. ඔව් මේ පොත නගන තර්කයක් තමයි ඔයාට ජොබ් එකෙන් අයින් වෙන්න කියලා කිසිම තැනක මේ පොතෙන් සඳහන් වෙන්නේ නැහැ. දැන් ඔයාගේ පර්සනල් ෆයිනෑන්ස් එක ගත්තම ඒක ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. එකක් ඔයාගේ ප්‍රොෆෙෂන් එක, අනිත් එක ඔයාගේ බිස්නස් එක. මේ පොත කියනවා පළවෙනියට මේ දෙකේ වෙනස ඔයා හරියට අඳුර ගන්න ඕනේ. මොකක්ද මේ දෙකේ වෙනස? ඔයාගේ ප්‍රොෆෙෂන් එක කියන්නේ ඔයා සතියට පැය 40 ගාණක් වැඩ කරන දෙයක්. ඒක ඔයාගේ ජොබ් එක වෙන්න පුළුවන්. මේකෙන් තමයි ඔයාගේ ඉඳුම් හිටුම්, කෑම බීම, බිල්ස් ගෙවන ඒවා මේ ටික ඔක්කොම කරන්නේ මේකෙන්. සාමාන්‍ය ප්‍රොෆෙෂන් එකක් වුණාම ඒකට අපිට ටයිටල් එකක් එහෙම තියෙනවා. මැනේජර්, එක්සිකියුටිව් වගේ මොනවා හරි නමකුත් තියෙනවා. එතකොට මේ ප්‍රොෆෙෂන් එක කිරීම තුළින් ඔයාට ආදායමක් එනවනේ. ඔයා අර වැඩ කරන පැය 40 ගානට අමතරව ඒ ආදායම පාවිච්චි කරලා කොහොමද ඇසෙට්ස් ගන්නෙ? කොහොමද ඔයාගේ ඇසෙට්ස් වැඩි දියුණු කරන්නේ? ඇසෙට්ස් වැඩි දියුණු කිරීම තුළින් ඔයාගේ ආදායම ඩබල් ට්‍රිබල් කරන්නේ කොහොමද? මේක තමයි ඔයාගේ බිස්නස් එක වෙන්න ඕනේ. ධනවත් වෙන කෙනෙක් නම් මේ විදිහට තමයි ඔයා මුලින් පටන් ගන්න ඕනේ කියලා තමයි මේ rich dad poor dad පොත ගැන මූලික තර්කය වෙන්නේ. රොබර්ට් කියසකි කියනවා එයාගේ දුප්පත් පියා poor dad සමාජයේ දෙන හැමෝම වගේ සාම්ප්‍රදායික උපදෙසක් තමයිලු එයාට දුන්නේ. හොඳට ඉගෙන ගන්න. හොඳ ආරක්ෂාකාරී හොඳ රස්සාවක් කරන්න. හොඳ පඩියක් ගන්න, සල්ලි වෙනුවෙන් වැඩ කරන්න. හැබැයි රොබර්ට් කියසකි කියනවා මගේ ධනවත් පියා මට දුන්න වෙනම උපදෙසක්. එයා මට කියලා දුන්නේ සල්ලි වෙනුවෙන් වැඩ කරන්න එපා. සල්ලි හොයාගන්න අවශ්‍ය කරන දැනුම ලබා ගන්න වැඩ කරන්න. පැහැදිලි වෙනසක්. දැන් සල්ලි වෙනුවෙන් වැඩ කරන අය මුලින් තව කෙනෙක් වෙනුවෙන් වැඩ කරනවා. පස්සේ ඒකෙන් ලැබෙන පඩියෙන් රජයට ටැක්ස් ගෙවන නිසා රජය වෙනුවෙන් වැඩ කරනවා. පස්සේ බැංකුවේ ලෝන් එකක් අරගෙන වාහන ගෙවල් හදන නිසා ඒ ගන්න ලෝන් එක සෙටල් කරන්න ඕන නිසා බැංකුව වෙනුවෙන් වැඩ කරනවා. මේ ඔක්කොම ඉවරුනාම තමයි තමන් වෙනුවෙන් වැඩ කරන්න පටන් ගන්න. හැබැයි එතකොට ඔයා වයසට ගිහින් ඉවරයි. ඉතින් මෙච්චර කල් ධනවත් නොවුන එක පුදුම වෙන දෙයක්ද කියලා තමයි මේ පොතෙන් අපිට නගන ප්‍රශ්නේ වෙන්නේ. මේ පොත ලියන රොබර්ට් කියසකි කියනවා මේ හේතුව නිසා මම වයස අවුරුදු 9 දීම මගේ ධනවත් පියා මට මේක කියලා දීපු නිසා මම වයස අවුරුදු 9 දීම ගරාජ් එක දාලා යාළුවොත් එක්ක එකතුලා කොමික් පොත් මේවා විකුණන්න උත්සාහ කරා. හැබැයි මේක විකුණුවේ මම නෙමෙයි. මේක විකුණන මගේ යාළුවෝ ටික. හැබැයි මේක අවසානයේ එන ආදායමෙන් කොටසක් මගේ අතට අනිවාර්යෙන්ම ලැබෙනවා. ඉතින් මේ දෙවනි ලෙසන් එකෙන් අපිට ගන්න අන්තිමට ගන්න ඕන දේ මොකක්ද? ඔව් අපි ඉගෙන ගන්න ඕනේ තමයි. ධම්මික පෙරේර පවා කියනවා ලංකාවේ තියෙන මේ දුප්පත්කම නැති කරන්න පුළුවන් එකම විදිය තමයි ඉගෙන ගන්න එක. ඔව් ඇත්ත. හැබැයි ඔයාගේ අරමුණ ධනවත් වෙන එක නම් මේ ඉගෙන ගන්න එකට අමතරව එතනින් එහාට ගිහිල්ලා තමන්ගේ ප්‍රොෆෙෂන් එකයි බිස්නස් එකයි මැනේජ් කරන එක දැනගන්න එකත් හරි වැදගත් කියලා තමයි මේ rich dad poor dad පොත ලෝකෙටම උගන්වන්න උත්සාහ කරන්නේ. lesson number 3 තුන්වෙනි පාඩම. මේ rich dad poor dad පොත අපිට කියලා දෙනවා ඔයාගේ ධනවත්භාවය ධනවත්කම ඊළඟ ලෙවල් එකට අරගෙන යන්න නම් මේක කරන්න පුළුවන් සරල ස්ටෙප්ස් 3ක් මේ පොතෙන් අපිට පැහැදිලි කරනවා. මේ තුනෙන් එකක් දෙකක් දැනගත්තට මදි. ඔයා තුනම දැනගන්න ඕනේ. මොකක්ද මේ පියවර තුන? ස්ටෙප් නම්බර් 1. පළවෙනි පියවර විදිහට මේ පොත අපිට කියන්නේ. ඔයා හෙට නෙවෙයි. තව අවුරුදු 3කින් නෙවෙයි. අවුරුදු 5කින් නෙවෙයි. මේ දැන් ඔයාගේ දින ආර්ථික තත්ත්වය මොකක්ද? මේක ඔයා පැහැදිලිව ලියා ගන්න කියලා තමයි මේ පොතෙන් අපිට කියන්නේ. උදාහරණයකට ඔයාගේ ජොබ් එක මොකක්ද? ඔයාගේ වියදම් මොනවාද? ඔයාගේ ආදායම මොකක්ද? මේ ටික පැහැදිලිව ඔයාගේ ඔළුවේ ක්ලියර් වෙන්න ඕනේ මේ විදිය සම්බන්ධයෙන්. උදාහරණයකට ඔයාගේ හීනේ කවදා හරි බෙන්ස් එකක් ගන්නව නම් මේ යන විදිහට ඔයාලට බෙන්ස් එකක් ගන්න පුළුවන්ද? මේක තමයි මේකට උදාහරණයක් විදිහට මේගොල්ලෝ දීලා තියෙන්නේ. ස්ටෙප් නම්බර් 2. දැන් ඉන්න තැන ඔයා දන්නවා. යන්න ඕන තැන මොකද්ද කියලා ගෝල් එකක් හදාගන්න. උදාහරණයකට මේ පොත ලියපු රොබර්ට් කියසකිගේ වයිෆ් එයා කියනවා මට අවුරුදු 5කින් බෙන්ස් එකක් ගන්න ඕන කියලා හීන තිබ්බලු. හැබැයි එයා හීන වෙනුවෙන් එයාගේ ඇසට්ස් එන ආදායමෙන් ඇසට්ස් මිලදීගෙන, ඒ කියන්නේ රියල් එස්ටේට් මිලදීගෙන ඒකෙන් ලැබුණු ආදායම නිසාලු අවුරුදු 4කින් යට බෙන්ස් එකක් ගන්න පුළුවන් වුණේ. මේක තමයි ඒගොල්ලෝ උදාහරණයකට මේ පොතේ දීලා තියෙන්නේ. ස්ටෙප් නම්බර් 3. තුන්වෙනි පියවර. ඔයා ඉන්න තැන දන්නවා, යන්න ඕන තැන දන්නවා. මෙතනට යන්න අවශ්‍ය කරන ස්කිල් ගැප් එක, නොලෙජ් ගැප් එක මොකක්ද කියලා අඳුරගෙන ඒක ඔයා ඉගෙන ගන්න ඕනේ. උදාහරණයකට මේ පොත අපිට කියනවා ඔයාගේ ගෝල් එක ධනවත් වෙන එක නම් ඔයා ප්‍රධාන සබ්ජෙක්ට් 4ක් ගැන හොඳින් අධ්‍යයනය කරන්න ඕනේ. මොකක්ද මේ 4? accounting, investing, මාකට් සහ එකොනොමි සම්බන්ධයෙන් නීති. මේ 4ව අධ්‍යයනය කරන්න ඕනේ. රොබර්ට් කියසකි කියනවා මගේ අධ්‍යාපන සුදුසුකම් වැඩ ඔක්කොම ඉවර කරාට පස්සේ මට හොඳ පඩි ගෙන හොඳ ආයතනයක හොඳ රස්සාවක් ලැබුණා.
මගේ පුව ඩැඩ් හරිය සතුට වුණා. මොකද එයාටත් ඕනුනේ මේ දෙයට තමයි. හැබැයි මට එච්චර සැටිස්ෆැක්ෂන් නැහැ. එච්චර ආත්ම තෘප්තියක් ලැබුණේ නැහැ. මොකද මගේ හීන වෙලා තිබ්බේ හොඳ ආරක්ෂාකාරී රස්සාවක් හොයාගන්න එක නෙවෙයි. ඒ නිසා මම මාස 6යි එතන හිටියේ. මම එතනින් රිස්ක් එකක් අරගෙන එතනින් අයින් වෙනවා. රොබර්ට් කීසකි කියනවා එයාගේ රිච් ඩෑඩ් ඒ කියන්නේ එයාගේ යාළුවාගේ තාත්තා මේ දැනුම මේගොල්ලන්ට ලබා දෙන්න ඕන නිසා එයාගේ ආයතනයේ හැම ඩිපාර්ට්මන්ට් එකම වගේම මේගොල්ලන්ට ගිහිල්ලා අත්දැකීම ලබන්න කියලා කිව්වා. රොබර්ට් කීසකි කියන මම අඩු වයසින් කන්ස්ට්‍රක්ෂන්, මාකටිං, සේල්ස්, accounts මේ හැම අංශයකම වැඩ කරන විදිය ගැන පටු දැනුමක් නෙමෙයි පුළුල් දැනුමක් මට ලබා ගන්න පුළුවන් වුණා. මේක මම කරේ සල්ලි හොයන්න බලාගෙන නෙවෙයි. සල්ලි හොයාගන්න අවශ්‍ය දැනුම ලබා ගන්න ඕන කමට. ඒකයි වෙනස. 4 වෙනි ලෙසන් එක. මෙච්චර ලෝකෙට මේ පොතෙන් උගන්නලත් රොබර්ට් කීසක කියනවා ඇයි ඒ තාමත් ගොඩක් මිනිස්සු ධනවත් නැත්තේ. ධනවත් නොවෙන්න ප්‍රධාන වශයෙන් ඔගොල්ලන්ව අල්ලගෙන ඉන්න භයානක පුරුදු 5ක් මේ පොතෙන් තවත් පියවරක් ඉස්සරහට ගිහලා අපිට පැහැදිලි කරනවා. මොකක්ද මේ පුරුදු 5? ඔයාම බලන්න මේ ටිකෙන් ඔයාට මොනවද තියෙන්නේ කියලා. අංක 1. බය. ඔයාට ඇහුණා හරි. බය. මේ පොතෙන් අපිට පැහැදිලි කරනවා සාමාන්‍ය මනුෂ්‍ය ස්වභාවය තමයි ඔයාට දෙයක් ලැබෙනවා කියන එකට වඩා ඔයාට දෙයක් නැති වෙනවා කිව්වොත් ඒ නැති වෙන දේ ගැන තමයි අපි වැඩි අවධානයක් දෙන්නේ. මේකට උදාහරණයක් විදිහට මේ පොත කියනවා කෙනෙක් ඔයාගේ ඉස්සරහට ඇවිල්ලා කාසියක් උඩ දාලා හෙඩ්ස් ආවොත් ඔයාට රුපියල් 1000ක් දෙනවා කියලා කියනවා. හැබැයි ඒක ආවේ නැත්තම් ඔයා මට රුපියල් 500ක් දෙනවා කියලා කිව්වොත් ඒ ලැබෙන රුපියල් 1000 ගැන නෙවෙයි එයා කල්පනා කරන්නේ. ඒ නැති වෙන රුපියල් 500 ගැන තමයි කතා කරන්නේ. ඒක නිසාලු ගොඩක් මිනිස්සු රිස්ක් එකක් ගන්න පවා බය. දෙවැනි හේතුව තමයි දෙවැනි භයානක පුරුද්ද තමයි සැකය. ඩවුට් එක. බිස්නස් එකක් පටන් ගන්නකොට මට මේක කරගන්න පුළුවන් වේද? සල්ලි එයිද? කට්ටිය කැමති වෙයිද? ණය වෙයිද? ලෝන් එක සෙටල් කරගන්න පුළුවන් වේද? බිස්නස් ප්ලෑන් එක වැඩ කරයිද? ඉන්වෙස්ට්මන්ට් එක වැඩ කරයිද? මං හරියනවද මේක? මට මේක හරියන්න ගොඩ යන්න පුළුවන්ද? මේ ප්‍රශ්න ඔළුවට එනවලු මොනා හරි වැඩක් කරන්න කලින්. ඒ ධනවත් වෙන මිනිස්සු ඒ ඍණාත්මක සිතුවිලි වලට අහුම්කම් දෙන්න යන්නේ නැහැ. භයානක පුරුදු අංක 3. කම්මැලිකම. මේ පොත මේක අපි ලස්සන පැහැදිලි කරනවා. මේ පොත කියනවා සාමාන්‍යයෙන් ඔයාට මොන හරි දෙයක් ලබා ගන්න නම් ඔයා පොඩ්ඩක් ඒ සම්බන්ධයෙන් පෙරේත වෙන්නත් ඕනේ. හැබැයි සමාජය අපිට මොකද්ද කියලා දෙන්නේ? පෙරේත වෙන්න එපා. ඕනෑමට තණ්හා වෙන්න එපා. ඒක නරක මිනිසුන්ගේ ගතියක්. හැබැයි ඔයාට දෙයක් ලබා කරගන්න ඕනේ නම් ඒ පිළිබඳව පොඩ්ඩක් දැඩි කැමැත්තක්, පොඩි පෙරේතකමක් තිබ්බට ප්‍රශ්නයක් නැහැ කියලා තමයි මේ පොත අපිට පැහැදිලි කරන්නේ. භයානක පුරුදු අංක 4. bad habits නරක පුරුදු. මේකට මේ පොත ගෝල්ඩන් ස්ටේට්මන්ට් එකක් ලෝකෙටම ඉදිරිපත් කරන. මොකක්ද? අපේ ජීවිත අපි ලැබපු අධ්‍යාපනයට වඩා අපේ පුරුදුවල කණ්ණාඩියක්. අංක 5. 5 වෙනි භයානක පුරුද්ද තමයි මේක ගැන ගණන් ගන්නේ නැතිකම. ලොකු ප්‍රයොරිටි එකක් වැදගත්කමක් දෙන්නේ නැතිකම. සමහර අය ඉන්නවා ඔව් වැරදිලා තියෙනවා කියලා දන්නවා. කරන්න ඕනේ මොකක්ද කියලා දන්නවා. ඒත් ගණන් ගන්නේ නැහැ. නොදන්න දේ ඉගෙන ගන්න ඌමනාවක් නැහැ. රොබර්ට් කීසක කියනවා මං දන්න දේ මට සල්ලි උපයලා දෙනවා. මං නොදන්න දේ මගෙන් සල්ලි නැති කරගන්න. මොකද ධනවත් මිනිස්සු සෙල්ලම් කරන්නේ ධනවත් වෙන්න. ඒ දුප්පත් මිනිස්සු සෙල්ලම් කරන්නේ සල්ලි නැති වෙන්නේ නැතුව ජීවත් වෙන්න. ඕක තමයි වෙනස. ලෝකෙම ව්‍යාපාරිකයන් ගොඩක් කියවලා තියෙන මේ Rich Dad Poor Dad කියන පොතේ මූලික සංකල්ප වලින් වටිනා ලෙසන්ස් 4ක් දැන් ඔයා දන්නවා.